वेलकम बैक टेकीज इतिंग सुबह दवसा केल वाला हमोम गोडक आदर इंकट करना मगे यूट्यूब चैनल गोड कल की तमें मम्मी वीडियो करगने मिथन अलुता परण याति वाला हमोम गोडक आदर इंकट करोने अदान दिग्गट वीडियो कंटिव करना इवगेम अद मुखला तमने देख वाला अभी बारे में दाणी कंटेंट क्रिएटर के यूट्यूब के ना डेस्कटॉप लास्ट त्यागन के ना अनिवार्य मे वीडियो को आड़ गोडाक वेदगत्ते एना वेन दवागेम वेडी कथावाग नेतुव अपि अम्मा अपे वीडियो एकट इतिं लाइव वॉलपेपर का किव गमंग ओयालागे ओलुवट एन लोकुम प्रश्न तमाई मे एप्लिकेशन ओयागे परफॉर्मेंस एक अदिन तरम इतिं वाट हितेन्न पुलुवन मे एप्लिकेशन एक एमएम पास ओयागे पीसी एक स्लो वेन्न गानी एहेम नत्तं एप्लिकेशन्स वल इद्दी गेम गादी स्टक वेन्न गानी एहेमत नत्तं वो लैपटॉप यूज़ करने का वाट लुकुम प्रश्न तमाय बैटरी यूसेज वाइन पुलवांग लाइव पेपे कदाला दिखमेंट बैटरी बाही बैटरी करें बेरीवे ई थिंग मे प्रश्न दिखटम हम विसुमाट मट वाड़ इंट्रोड्यूस कर पुलवांगाई मेन मेक ई थिंग वाड़ पुलवांग मेक यूज कराट लाइव वॉल पेपे का कस्टमाइज कल दागे इनका अम्म आर प्रश्न दिखा मग अरगने इन ऐना अपियाम कोहमद मेक करा बल हरी थिंक वाला मे सैटेड इनपूल दिखा तीन वाट पुलवा मैं डिस्क्रिप्शन बागे इतना तीन लिंक क्लिक डिरेक्ट मैं तिना वाट पुलवा गूगल क्रोम गीला सर्च बागे लाइवली वॉल पेपर की टाइप कर ला मैं तिना इतिंग सैट आव पास मेन मे विधि तम इगोला होंम पेज पेनेगोलो मेद पड़ी प्रिव्यू तीन वाट मेक कोहमद वेन्न की बला ट्रई कल बल मेन मेवागे इंटेंसिटी साइज इट वास स्पीड अडिकल वॉल पेपर करगन बुलवा देवा थिंग ओ मेन मेहमे साइट के स्क्रॉल कल पल्लाट यानकोट मेतन तीन डाउनलोड ऑप्शन दिखा वाट पलवनी ऑप्शन के माइक्रोसॉफ्ट पुलवाट मे साइट शुअर नैवगे माइक्रोसॉफ्ट स्टो एक अरह मेक डाउनलोड करगा इतनी मतक तीगा करना अनिवार्य माइक्रोसॉफ्ट स्टो एक वागे ईमेल की साइन विला एनोने मम दैंग मे विला मेक डायरेक्ट डाउनलोड करला करण विद्य बल मे विद्य डायरेक्ट डाउनलोड बढ़ने के बोर्ड पास पेन मेतन को मेन मे विद्य डाउनलोड एम बी देसी हजलिस नमेवागे तीन इतनी मम मेक डाउनलोड करना मन दैंट मैं डाउनलोड कर लीन हिंदा अभी अम्म मेके इंस्टॉलेशन पार्ट कोहमद वेन्नी की बलगा हर इतनी डाउनलोड बेला एवरना पास एक वागे डाउनलोड चलते गील बल मेन मे विद्य ऐपनवा मेक डबल क्लिक करा पास मेक ओपन विनवा इतिंग मेन मे विदिट मेके लांग्वेज की सिलेक्ट करना मेक ओके दुना पास्ते हर मैं ईजी स्टेप तीरने मेके नेक्स्ट दीला इट पास ई एक्सेप्ट दीला नेक्स्ट दीला मित नगे पात डिफॉल्ट दीला नेक्स्ट दिन इट पास मे टिक दालाट में नेक्स्ट दुना पास इंस्टॉल देना इट पास मेक ऑटोमे इंस्टॉल वेनवा हरी इति मेक इंस्टॉल वेला पास अभी बलम को हम मेके सिटअप मेन मेतन फिनिश देना पेन डेस्कटॉप ऐकन कावा ऐपे हरी एना अभी बलम मेके वेल्ट को हम वेन्नी की थिंग एप्लीकेशन का मूलिक वर्षन लोड पास वाट बला मेन मेवागे इंटरफेस का मेतन दिल्ली प्री वॉल पेपर्स टिका थिंग वाट अवश्य वॉल पेपर को उल्टिला डबल क्लिक कर पास ऑटोम लोड विनवा विन मुकुद करना मेन मेवागे लसन वॉल पेपर्स तीना मेकन अमुत डिजाइन कैसे तेम डिजाइन कैसे हॉल तिब्बेम एक ऑटोम नतीवेला अनावा थिंग अभी बलम तवटिक ट्राई कर थिंग वा यूट्यूब करना कंटेंट क्रिएटर के ना वा लसन टू आगे डेस्कटॉप वॉल पेपर के तीन कमी वाट मेक गोडाक वेदगा मम हितनवा थिंग मे विदे बल पास मेतन गोडाक वॉल पेपर्स तीयनवा मेन मे विदे एक लाइव वॉल पेपर तीन वाट ट्राई कर लड़ने पुलवा अभी अब मेके सेटिंग्स पेतर थिंग वागे पीसी एक ड्यूअल मॉनिटर्स ना वाट मेके मेन मेतन मेन मे मोंट ऐकन गील क्लिक करा पास वाट पेनवागे मोंटर्स दिख मेन मेजर मोंट वन मोंट टू किलो आगे डिस्प्ले दिख बला पुलवा वाट मेतन ऑप्शन तुना दिना सिलेक्टेड स्क्रीन ओनली
span across screens duplicate same wallpaper කියලා. මේ පළවෙනි ඔප්ෂන් එකෙන් ගියන් පස්සේ ඔයා දාන්න පස්සේ ඔයාට අවශ්‍ය මොන්ටර එක සිලෙක්ට් කරලා ඒකට අවශ්‍ය wallpaper එක ක්ලික් කරලා ඒකට දාගන්න පුළුවන් දෙකට දෙකක් විදිහට. ඉතින් මේ දෙවෙනි ඔප්ෂන් එකෙන් ඔයාට පුළුවන් අර තනි wallpaper එක දෙකටම නිකන් separate වෙලා යන විදිහට ඒක දාගන්න. එතකොට නිකන් අර එක දිගටම තියනවා වගේ. මෙතන duplicate same wallpaper දැම්මුත් එහෙම ඔයාගේ මොන්ටර්ස් දෙකට එකම wallpaper එක එනවා. ඉතින් ඒ විදිහ තමයි මොන්ටර්ස් වල setup. හරි. ඉතින් එහෙනම් අපි ගිහිල්ලා ඊළඟට බලමු මේකේ wallpapers වල customization part එක. අපිට කැමති විදිහට මේ wallpapers වල වෙනස්කම් සිදු කරගන්න පුළුවන් part, speed එක වගේ දේවල්. ඉතින් ඔය කලින් වගේම යන්න ඕනේ මේ මොන්ටර් icon එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා. මෙන්න මේ වගේ icon එකක්. ඒකට click කරන් පස්සේ ඔයාට පුළුවන් මෙතන අවශ්‍ය customizations කරගන්න. ඔයාලට පුළුවන් මේකේ color එක මෙන්න මේ විදිහට වෙනස් කරගන්න. ඔයාලට පේන දේ දැන් background එකෙන් color එක වෙනස් වෙනවා. ඔයාලට කැමති පාටක් ඊට පස්සේ මේකේ ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන් එන ඊට පස්සේ ඔයාලට අවශ්‍ය නම් මෙතන රේන්බෝ කලර්ස් වගේ දේවල් උනත් මෙතන ඇඩ් කරගන්න පුළුවන් ඔයාලට පේනවා ඉතින් ඒක නම් ගොඩක් ලස්සනයි ඉතින් මේ වගේ ඔයාලට කැමති ඕනම කස්ටමයිසේෂන් එකක් මේ ඕනම වෝල්පේපර් එක කරගන්න පුළුවන් ඔයාලට try කරලා බලන්න පුළුවන් ඉතින් මම වීඩියෝ එකේ මුලදිම කිව්වනේ ඔයගලන්ට එනවා මේන් ප්‍රශ්න දෙකක් කියලා අන්න ඒ ප්‍රශ්න දෙකට විසඳුම් හොයන තමයි දැන් අපි යන්න හදන්නේ එහෙනම් අපි යමු මේකේ සෙටින්ග්ස් පැත්තට ඉතින් මෙන්න මේ විදිහට වාට ගියාන් පස්සේ මෙතන settings icon එක තියෙනවා මෙතනින් ගියාට පස්සෙ මූලික වශයෙන් එනවා general මේ වගේ performance wallpaper system කියලා ඉතින් අපි මූලික settings ටික ගැන බලමු මෙතන general වල තියෙනවා appearance and behavior යටතේ start with windows කියලා ඔයා මේක enable කරලා තිබ්බොත් ඔයාගේ windows start වෙද්දිම ඒ කියන්නේ ඔයා shut down කරලා on කරද්දිම මේකේ ඔයා wallpaper එකක් load කරලා තියනා නම් ඒක ඔටෝම වැටෙනවා මේක off කරලා තිබ්බොත් එහෙම වැටෙන්නේ නැහැ ඔයාට මේක windows start කරලා ඊට පස්සේ ඔයාට app එකේ වගේ අවශ්‍ය වෙලාවකට දාගන්න පුළුවන් ඊට පස්සේ ඔයා මේකේ performance පැත්තට ගියොත් මෙන්න මෙතන තියෙනවා options දෙක application full screen කියලා ඔයාට පුළුවන් මේක enable කරලා මෙතන මේ pause කියන එක දාලා තියාගත්තොත් ඔයා මොකක් හරි වැඩක් කරද්දී ඔයා Photoshop වැඩක් Premiere Pro එහෙම නැත්නම් ඔයා game එකක් play කරද්දී වගේ high end වැඩකදී ඔයාගේ application එක full screen දාලා නම් තියෙන්නේ ඔයාට පුළුවන් ඔයාගේ background එකේ play වෙන wallpaper එක force කරලා තියාගන්න. අන්න ඒක ඔයාට ලොකු උදව්වක් වෙයි වැඩ කරද්දී. එතකොට ඔයාගේ performance අදින්නේ නැහැ wallpaper එකේ app එකට. ඉතින් ඒක ඔයාට ලොකු උදව්වක් වෙයි කියලා මම හිතනවා. ඊළඟට ඔයා laptop එකක් use කරන කෙනෙක් නම් charger එකට connect කරලා නැති වෙලාවට මෙන්න මේ option එකෙන් මෙන්න මෙතනට pause කියලා දාලා තියාගත්තාන් පස්සේ ඔයා battery power එකෙන් ඉන්න වෙලාවට ඔයාගේ live wallpaper එක run වෙන්නේ නැතුව තියාගන්න වෙන විදිහට. ඒ වගේම ඔයාට පුළුවන් මෙන්න මෙතන ඊළඟට පල්ලෙ හැදින option එකෙන් battery save තියෙන වෙලාවටත් wallpaper එක pause කරලා තියාගන්න. හරි අපි ඉතින් ඊළඟට එහෙනම් බලමු කොහොමද ඔයා ළඟ තියෙන වීඩියෝ එකක් ඔයාගේ wallpaper එකට දාගන්න කියලා. ඔයාට සමහරක් විට YouTube වීඩියෝ එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන මොකක් හරි ඔයා ළඟ තියෙන live wallpaper එකක් වෙන්න පුළුවන්. ඒක දාගන්න හරියම easy steps ටිකක් තියෙන්නේ. මෙන්න මෙතන දින plus mark එක ඔයාට ගිහලා click එකක් දෙන්න. ඊට පස්සේ ඔයාට ඕනනම් ඒක drag and drop කරලා මේකට දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයා choose a file ගිහිල්ලත් ඔයාට මේකට දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනින් මෙහෙම ගියන් පස්සේ open කරාන් පස්සේ ඔයාගේ ලොකේෂන් එකට ගිහිල්ලා අවශ්‍ය විදිහට එක ක්ලික් කරන්න මගේ නම් ඩෙස්ක්ටොප් එකේ තියෙන්නේ. ඉතින් මෙතනින් ගියාට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් කරලාගෙන තියනවා නම් මොනවා හරි wallpapers ඔයාට කැමති විදිහට ඒක දාගන්න පුළුවන්. ඉතින් අපි කිහිපයක් දාගෙන බලමු. මෙන්න මේ විදිහට ගියන් පස්සේ මෙන්න මේක ගන්න මෙතනින් ඕකේ දෙන්න. ඊට පස්සේ මෙතනින් පල්ලෙහායි මේක ලෝඩ් වෙනවා මේ විදිහට. ඊට පස්සේ wallpaper එක එනවා. ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයා ළඟ ඩවුන්ලෝඩ් කරලා තියෙන wallpaper කැමති විදියකට දාගන්න පුළුවන්. ඉතින් අපි තව එකක් දාගෙන බලමු. පොඩක් කියුට් ගතියක් වෙන එකක්. මෙන්න මේ වගේ ඔයාලට කැමති ඕනම wallpaper එකක් ඔයාලා ළඟ තියෙන වීඩියෝ එකක් හරි wallpaper එකක් හරි ඕනම එකක් මේකට දාගන්න පුළුවන්. ඉතින් තව ඔප්ෂන් එකක් තියෙනවා කියලා දෙන්න. ඔයාගේ මෙහෙම ඇඩ් කරන වීඩියෝ එකේ සවුන්ඩ් තිබ්බොත් ඔයාට සවුන්ඩ් අවශ්‍ය නැත්නම් එහෙම නැත්නම් සවුන්ඩ් ගානකට ඕන නම් ඔයාට පුළුවන් ඒක කස්ටමයිස් කරගන්න. මෙන්න මේ විදිහට ඔයා ආයිත් සෙටින්ග්ස් වලට යන්න. එතන පල්ලෙහාටම ගියාම තියෙනවා මෙන්න මේ වගේ ඔඩියෝ කියන එක යටතේ වොලියුම් කියලා ඔප්ෂන් එකක්. ඔයාට ඕන නම් මේ වොලියුම් එක අඩුම කරලා නැතිම කරලා දාන්න පුළුවන්. නැත්නම් අවශ්‍ය ගානකට තියාගෙන මේකේ වොලියුම් එක ඔයාට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ සෙටින්ග්ස් ටික අපිට කියන්න තියෙන්නේ. ඉතින් මම වීඩියෝ එක මුලදීම කිව්වනේ අද පොඩි gift එකක් තියෙනවා කියලා ඔයාලට. ඉතින් මම මේ වීඩියෝ එකත් එක්ක description එකේ දාලා තියෙනවා මගේ ළඟ තියෙන wallpapers 50ක
පැක් එකක්. ඉතින් ඔයාලට කැමති නම් ගිහලා ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලට අවශ්‍ය විදිහට දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට වෝල්පේපර්ස් හොයන්න ඕනේ නැහැ. මම හොයාගෙන තියෙන වෝල්පේපර්ස් කීපයක්ම තියෙනවා. ඉතින් මම නිකන් පෙන්නන්නම් ඒ වෝල්පේපර්ස් මොන වගේද කියලා. මෙන්න මේ වගේ වෝල්පේපර්ස්. එතකොට ඔයා නේචර් වලට ආසනම් මෙන්න මේ වගේ මුහුදේ වෝල්පේපර්ස්. එහෙම නැත්නම් ඔයා ඇනිමේ වලට වගේ ආසයි නම් මෙන්න මේ වගේ වෝල්පේපර්ස්. ඉතින් මම වෝල්පේපර්ස් 50ක් ඩවුන්ලෝඩ් කරලා 50ක පැක් එකක් දාලා තියෙනවා. ඔයාලට කැමති වෝල්පේපර් එකක් එතනින් බලලා දාගන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට ගෙනාපුව මෙච්චරයි. අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් ඔයාලා හැමෝටම. Good luck.